අද අපිට ඉන්න දවසක්. දැන් පාකිට පික්නික් එකකට. Life with Mihi YouTube channel එකට ඔයාලව ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද අපිට ඉන්න දවසක්. හවසට අපේ යාළුවෝ ටිකත් එක්ක පික්නික් එකකට යන්න ප්ලෑන් කරගෙන ඉන්නවා. ඒකට අවශ්‍ය කරන බඩු ටිකක් ගන්න මම දැන් මේ ඇවිල්ලා ඉන්නේ. එහෙනම් යන්න මාත් එක්ක. මේ අමුතු වාට. ගොඩක් කාලෙකින් තමයි අද අපි සේරම කට්ටිය මීට් වෙන්නේ. ඉතින් ඒ නිසා මතක හිටින දවසක් කරගන්න අපි කට්ටියම අමතක කරේ නැහැ. ඒ නිසා කට්ටිය එක එක જાතියේ කෑම බාරගත්තා එද්දි අරගෙන එන්නම් කියලා. මං හිතුවා ෆුඩ් ප්ලැටර් එකක් හදාගෙන අරගෙන යන්න. ඉතින් ඒකට බඩු අරගන්න ගමන් තමයි මම මේ ඉන්නේ. මේකට ගන්න. pumpkin theme. Good morning. Hello. Hi. Hi. යාළුවෝ ඉන්න යාළුවෝ. කොයිද ආවේ? අංගපු එක පික්නික් ආවා කියන්නේ. එක වාට කවුද මේ කණ්ඩේ? කට්ටියම කියපු වෙලාවටම ආවා. දැන් ඉතින් තියෙන්නේ හොඳ තැනක් හොයාගන්න. ඇත්තම කිව්වොත් පාකින් එකේ ඉඳන් බඩ තුස්සගෙන අපිට ටිකක් දුර යන්න වුණා තැනක් හොයාගන්න. දැන් පාකිට අන්තිමේදී අපිට තැනක් හම්බ වුණා සෑහෙන දුරක් ආවට පස්සේ. ඊට පස්සේ ඉතින් අපි හැමෝම වගේ ගෙනාපු කෑම බීම ලස්සනට arrange කරගත්තා. ඒ අතරේ ඉතින් පොඩි අය එක්කත් සෙල්ලම් කරන්න අමතක කරේ නැහැ.
හදන්න පුළුවන්. මුදු පහසේ දැවටින්න මගේ ජීවිතේ සඳ කිරණක්ව සරසන්න මගියා High five. Another one. Yay! ඉතින් පොඩි බබෙක්ගේ ෆොටෝ එකක් හරියටම ගන්න මේ වගේ මහන්සි වෙන්න කට්ටියකුත් ඉන්න ඕනි. මේකේ ගන්න ගන්න. ඔබෝ ඉවරිද කියලා. අර හුලඟ ගන්න තුන. ඉල්ලා අලුත්ම සමාජිකයා. අපි දැන් කොහෙද වෙලා ඉන්නේ? පික්නික් එකට. කට්ටිය තාම ෆොටෝස් ගන්නවා. Hi, Bole. Sangeet අයියේ. කොහොමද මම පාගි? මෙහෙම කෙරුවද? කොහොමද පාගි? Hello. ඔයාව දැක්ක කවුරුද? I'm taking a picture. No! Don't do that! Why? I love you. Hey, that's the moon! Look, look! Moon! කරුටද hina වෙන්න බෑ කටේ වඩුනේ. හැමෝම එකම කතා බහ කරලා, කට්ටිය එකම සෙල්ලම් කරලා, ෆොටෝස් එහෙම අරගෙන කට්ටියට මහන්සි නිසා දැන් කන්න පටන් ගත්තා. චීස් කන්නේ නේ ලුණු තාම. Thank you. One, two, three. What do you think of it?
ඉතින් මේ විදිහට අපි හැමෝම විනෝද වුණා. ලස්සන මතක ටිකක් අපි එදා දවසේ එකතු කරගත්තා. තවත් අලුත් වීඩියෝ එකකින් ඉක්මනින්ම හම්බ වෙමු. මේ වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න. සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් Life with Mihi YouTube channel එක සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්නත් එපා. ගිහින් එන්නම්. Bye bye.